හිතනවා මේ සීනි ගෙනල්ලා තියෙන අපේ නෑදෑයෝ මිස් එළියේ ඉන්න අයට බණ ටික අහන්න බැරි නම් පොඩ්ඩක් නිහඬව හිටිය නම් හරිනේ අපිට මේ වැඩසටහන කරගන්න. <laughs> පුළුවන් නම්. එහෙම අමාරුයි වගේ නම් ඇතුළට ඇවිල්ලා වාඩි වෙන්න නේ. මේ ගමේ තාත්තලගේ හිඟයක් එහෙම තියෙද? මේ ධර්මශාලාවේ ඉන්නවද එක තාත්තා කෙනෙක්? ඉන්නවද කොහේ හරි? ඇතුලේ මේ පොඩි දරුවෝ ටික හරි පිරිමි පරාණ ටිකක් හිටපු එක හොඳයි හොඳේ. නැත්තම් මං විතරක් මේකේ තනියම. ඉන්නවද එක තාත්තා කෙනෙක් අද ධර්මශාලාවේ? නෑ. බලන්න මුස්ලිම් මිනිස්සු සතියට දවසක් වෙන් කරගෙන පල්ලි යනවද නැද්ද? මුස්ලිම් මිනිස්සු පල්ලි යනවා සතියට දවසක්. තියෙන සේරම වැඩ ටික නවත්තලා දාලා අර කඩකාමර සේරම වහලා දාලා මුස්ලිම් ටවුන් එකකට බැහැලා බලන්න. ඒ පල්ලි යන දවසට එක මිනිස්සෙක්වත් නෑ. සේරම කඩ ටික වහලා. සතියට සැරයක්. ක්‍රිස්තියානි මිනිස්සු පල්ලියට යනවා. ඒවට භේද නෑ. හැබැයි පෝයකටවත් පන්සලකට එන්න බැරි පිරිසක් ඉන්නේ කොහෙද? මේ බෞද්ධයෝ. මේක රැකගන්න මං කියන්නේ වගකීමක් ගන්න පුළුවන් පිරිසක් ඉන්න ඕනේ. පිරිමි ටික පන්සලකට එන්නේ නැත්තම් පිරිමි ටිකට මේකේ වගකීමක් ගන්න බැරි නම් නේ. හිතන්න පන්සලක දැන් තියෙන සමිති මොනවද? තියෙන හරියක් තියෙන කුලගණ සමිති. ඇයි ඒ? ඇයි කුලගණ සමිති හදලා තියෙන්නේ? තාත්තලා එන්නේ නෑනේ. මං කියන්නේ මේක රැකගන්න. අපි මේ සිවුරු දාගෙන ඉන්නේ, අපි මේ බණ කියන්නේ, අපි මේ කැපකිරීම් කරන්නේ සිවුරු ඇරලා ගෙදරට ගිහිල්ලා ලස්සනට තරුණ ජීවිතයක් ගත කරන්න බැරුව නෙවෙයි. හිතනවා ඇති මාර ලස්සනයි නේ, හරිම සැපෙන් අපි ඉන්නවා කියලා. කන්ඩ බොන්න ටික හම්බෙනවා. මං කියන්නේ ඇවිල්ලා මහණ වෙලා බලන්න. අපි කෑවත් බැනුම් අහන්න ඕනේ. නොකා හිටියත් බැනුම් අහන්න ඕනේ. පයින් ගියත් බැනුම් අහන්න ඕනේ. වාහනයක ගියත් බැනුම් අහන්න ඕනේ. බස් එකක නැග්ගත් බැනුම් අහන්න ඕනේ. මොන තරම් කැපකිරීමක්ද නේ? අපි මේ කැපකිරීම කරන් දැන් දානේ ගෙදර හිතන්නකෝ එළවලු 10ක් විතර හදනවා. ඔය 10ම බෙදාගෙන වැළඳුවොත් ඒ හාමුදුරුවන්ගේ පෙරේතකම කියලා පස්සට ගිහින් බයිනවා. අපි දන්නේ නැතුව නෙවෙයි. ඔය 10න් එකක් හරි වැළඳුවේ නැත්තම් මෙච්චර හදලා හාමුදුරුවෝ දානේ වළඳන්නේ නෑ. ඒකටත් බයිනවා. කවුද කැමති නේ කන්න ටික හම්බෙද්දි ඒ කන්න ටික දීලා බැනුම් අහන්න නේ. එතකොට ඒ කැපකිරීම කරන්නේ අපිටත් මේක දමල ගහලා යන්න බැරි කමකට නෙවෙයි. අපේ ලස්සනම කාලේ, අපේ තාරුණ්‍ය, අපි මේ කැප කරගෙන මං කියන්නේ බුද්ධ කාලේ වගේ නෙවෙයි අද කාලේ. පොඩි දේ වුණත් විවේචනය කරන්න පිරිස වැඩි. අද මේ පන්සලේ ගමේ දායකයෝ ටික හොයාගන්න අමාරු වුණාට, අද මේ ගමේ පන්සලේ පිරිමි ටික හොයාගන්න බැරි වුණාට, පොඩි හාමුදුරුවෝ බලන තරුණ හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරුවෝ නායක හාමුදුරුවෝ එකතු වෙලා හරි ලස්සන පින්කමක් කරනවා. හැබැයි මේකට ශක්තියක් වෙන්න මං කියන්නේ ඇති බොහෝ පිරිසක් ඇති මේකේ පිටිපස්ස ඉඳගෙන. නමුත් පින්කමක ඉස්සරහට එන්න මේකට ශක්තියක් වෙන්න පිරිමි නැති වුණාට පාන්දර 12ට හරි කමක් නෑ. ගමේ පන්සලේ හාමුදුරුවෝ මොකක් හරි වැරැද්දක් කරලා තිබ්බොත් පන්සලෙන් පන්නන්න ඔය සෙට් එකේ ඉද නැද්ද? සරංචීත කරේ තියාගෙන. අද මෙතෙන්ට නැති දායක සභාවේ.